Hi guys, welcome back to my YouTube channel. ඉතින් ඔයාලට කොහොමද? හැමදාම වගේ හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. ඔන්න අදත් මම ඔයාලට ගේනවා ලස්සන ව්ලොග් එකක්. මට ආදරේ කරන අය දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. අද දවසේ මොකෝ වෙන්නේ කියලා බලන්න. ඔයාලට වැදගත් වෙයි කියලා හිතන ටොපික් එකක් ගැන තමයි අද මම කතා කරන්නේ. ගර්ල් කෙනෙක්ට වටිනාම ආභරණයක් තමයි තොල් දෙක. ඉතින් අපි හැමෝම කැමති අපේ තොල් දෙක ලස්සනට පාටට තියාගන්න. ඒ වෙනුවෙන් අපි මොනවා හරි කරනවද? ඔව්, කරන අයත් ඇති මේ වෙද්දි. හැමෝම කරනවා වෙන්න පුළුවන්. ලිප් බාම් යූස් කරන අය ඉන්නවද? අන්න ඒ අය වෙනුවෙන් තමයි අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මම පෞද්ගලිකව යූස් කරන ලිප් බාම් එකක් ගැන තමයි මේ ඔයාලට කියන්න යන්නේ. මේ තියෙන්නේ. පේනවා ඇති නේද ඔයාලට? ස්ට්‍රීට් වෙයාර්. ඉතින් මේ ලිප් බාම් එක ගොඩක්ම ගොඩක් හොඳයි. මේක මම ගත්තේ තිලකවර්ධන එකෙන්. මම දන්නේ නැහැ වෙන තැන්වල ගන්න තියෙනවද කියලා. 1200 ගාණක් හරි 300 ගාණක් හරි තමයි වෙන්නේ. මට හරියටම මතක නැහැ. ඉතින් ඒ ගානට මාරම විදියට වටිනවා. සතියෙන් පුළුවන් කළු වෙලා තියෙන ලිප්ස් පාට කරන්න. ඒ විතරක් නෙවෙයි, අපේ තොල් දෙකට ලස්සන පාටක් දෙනවා. ලොකු ෂයින් එකකුත් තියෙනවා. අපිට ලිප්ස්ටික් එකක් වෙනුවට ලිප් බාම් එකක් යූස් කරගෙන යන්නත් පුළුවන් කොහේ හරි එළියට යද්දි ඒ තරමට ෂයින් එකක් එනවා. මේ ලිප් බාම් එක වර්ග කීපයකින් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය දේ ඔයාලා ගිහිල්ලා බලලා ඔයාලගේ ලිප්ස් වලට ඇප්ලයි කරලා බලලා ගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මම මේ කියපු දේවල් වැදගත් ඇති කියලා. මොකද මම මොනවා හරි දෙයක් දන්නවා නම් ඒක අනිවාර්යයෙන්ම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. මම හිතනවා මම මේ කියපු දේවල් ඔයාලට ගොඩක් වැදගත් ඇති කියලා. විශේෂයෙන්ම ලස්සන වෙන හැමෝම කැමතිනේ ගර්ල්ස්ලා. අද බොයිස්ලා වුණත් කැමතිනේ. ඉතින් අද ගර්ල්ස්ලා විතරක් නෙවෙයි, මං දන්න තරමට බොයිස්ලාත් ලිප් බාම් යූස් කරනවා. ඉතින් බොයිස්ලාට වුණත් මේ ලිප් බාම් එක හොඳයි. මම දන්නවා මේක වර්ග කීපයකින් ගන්න තියෙනවා. ඉතින් ඔයාලා ගිහිල්ලා බලලා ඇප්ලයි කරලා ඔයාලට මැච් වෙන එක සිලෙක්ට් කරගන්න. මේ ලිප් බාම් එක නම් මම හයිලි රෙකමන්ඩ් කරනවා. මොකද මට මේක අතට ඇවිල්ලා වැඩි කාලයක් නැහැ. මාස 3ක් වගේ ලොකු රිසල්ට් එකක් තියෙනවා මාස 3ට. ඉතින් මම ඔයාලට කියන්නේ ඉක්මනින් ගිහිල්ලා ගන්න අරගෙන වෙනස අත්හදා බලන්න. දැනට මේ බ්‍රෑන්ඩ් එක යූස් කරන කෙනෙක් ඉන්නවා නම් ඔයාලගේ එක්ස්පීරියන්ස් එක යටින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. මම හිතනවා මම මේ කියපු දේවල් ඔයාලට වැදගත් වෙයි කියලා. මම මොනවා හරි දෙයක් දන්නවා නම් මම ඉතින් හැමදාම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. මොකද මම මගේ YT family එකට ගොඩක් ආදරේ. ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ ලිප්ස් අඳුරු පෑවෙන්නේ ඇයි කියලා. ඉතින් ඒකට විසඳුමක් නැතුව ගොඩක් දෙනෙක් ඉන්නවා. මම හිතනවා මේ ලිප් බාම් එක ගොඩක් හොඳ විසඳුමක් කියලා ඒකට. ඉතින් මම කියන නිසාම නෙවෙයි, ඔයාලා try කරලා බලන්න. ඔයාලා try කරාට පස්සේ ඔයාලට ලොකු වෙනසක් තියෙයි, රිසල්ට් එකක් තියෙයි, ඒ වගේම සතුටක් තියෙයි. එහෙනම් අදට මම ව්ලොග් එක එන්ඩ් කරනවා. බලපු හැම දෙනාටම ගොඩක් ගොඩක් thank you. ඉතින් මේ ලිප් බාම් එක අරගෙන වෙනස අත්හදා බලලා මට කමෙන්ට් එකක් දෙන්න අමතක කරන්න එපා. තවත් දවසකින් නම් තවත් ලස්සන ව්ලොග් එකක් අරගෙන. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා bell icon එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. ජය වේවා. බයි බයි..